එනකොට එන්ටි අනේ දැන්නේ අහන්නේ කොහෙද ගියේ? මම වෙදිකන්නේ අපි ආච්චිගේ මලකිතෙරිට. අනේ ආච්චිගේ මලකිතෙර ආච්චි මොනා වෙලාද නැති වුනේ? ආච්චි කෝරිය ගෙහුනේ මල් වලන්න ගිහිල්ලා කෝරිය ඔලුවට. ආච්චිගේ පත්තත් මාගේ අස්සස් කෙනියක් තිබුණා. ඊට පස්සේ ආච්චි එහෙම තියාගෙන ගියා කෝරිය ඔල්ලන්න මොලි. ඊට පස්සේ කෝරිය දෙන්නේ ආච්චිගේ පුම්කටේ තට්ටිට ගහලා ආච්චි තුම කෝරිය ගැහුවා. එතකොට අපේ මාළුත් ඇවිත් නේ. හරිම දුකයි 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 දුකයි. ඔව් ඔව්. හරිද? මේ එහෙම තමා බබා ඉතින් ඉපදීමක් තිබ්බනම් මැරෙන්නත් එපා වයි. ඉපදීම දුකයි නේ. Wait for it. Here it comes. Almost there. I born, I born, I born. Hari, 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 Hari